ආයිබෝන් සිංහල ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් එකට AI කියලා කෙටියෙන් කියනවා කෝස්. සමහරු ඩීප් ලර්නින් කියලාත් කියනවා. පොඩි පොඩි වෙනසක් තියෙනවා. AI කිව්වම ටිකක් ලොකු ෆීල්ඩ් එකක්. ඩීප් ලර්නින් කිව්වම ටිකක් නැරෝ ෆීල්ඩ් එකක්. කොහොම හරි දැන් මේ කෝස් එකෙන් බලාපොරොත්තු වෙන්නේ සිංහලෙන් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් එහෙම නැත්නම් AI ඩීප් ලර්නින් සම්බන්ධව දැනුමක් ලබා දෙන්න. දැන් බලමු table of contents. සාමාන්‍යයෙන් AI TensorFlow තමයි දැන් මම භාවිතා කරන්නේ. තව programming language PTorch කියලා තියෙන එක කරන්නේ නැහැ. TensorFlow තමයි Google මගින් කරන්නේ. මම PTorch Facebook මගින්. හරි. දැන් මේ පාඨමාලාවෙන් කරන්නේ TensorFlow. දැන් ඔබගේ goal එක තමයි මේකේ අපි මේ course එකේ දැන් මුලින්ම goal එක තමයි මේ TensorFlow ඉගෙන ගැනීම සහ neural network ඉගෙන ගැනීම. මේ neural network කියන එක ඉගෙන ගත්තට පස්සේ ඊට පස්සේ ඔබ දැනගන්න ඕනේ ඒක කොහොමද TensorFlow ඒ programming language එකේ represent කරන්නේ කියලා. හරි. දැන් මේක තමයි goal එක. ඊට පස්සේ තියෙන්නේ applications. හරි. ඊට පස්සේ applications. ඒතර goal එක තමයි TensorFlow ඉගෙන ගැනීම සහ neural network ඉගෙන ගැනීම. neural network එකක් කියන්නේ මොකක්ද කියලා ඔබට ඉදිරියේදී පෙනෙයි. ඊට පස්සේ TensorFlow වල neural network එකක් TensorFlow වල represent කරන හැටි ඉගෙන ගන්න ඕන. ඊට පස්සේ ඒ ටික දැනගත්ත පස්සේ ඊට පස්සේ applications බොහොම ලේසියෙන් කරගන්න පුළුවන්. දැන් TensorFlow ඉගෙන ගන්න TensorFlow base වෙලා තියෙන්නේ Python language එක මත. ඉතින් Python ඉගෙන ගන්න ඕන. ඊට පස්සේ Python මත base වෙච්ච module එකක් තියෙනවා NUMPY කියලා. හරි. ඒකත් ඉගෙන ගන්න ඕන. ඊට පස්සේ තව එකක් තියෙනවා PANDA DATAFRAMES. MATPLOTLIB කියන්නේ මේ graphic කියන්නේ graphs එහෙම ඔබට ඉදිරිපත් කරන්න අවශ්‍ය නම් ඒක ඉගෙන ගන්න ඕන. බොහොම ලේසි. මේ ටික කරාට පස්සේ අපිට පුළුවන් neural network එකක් කියන්නේ මොකක්ද කියලා ගන්න. හරි. neural network එකක් කියන්නේ මොකක්ද බලන්න ඕන. ඊට පස්සේ මේ neural network එකේ තියෙන functions, activation functions, loss functions, optimization functions. හරි. තව එක functions තියෙනවා. මේවා තමයි මූලික. හරි. මේවා ටික පොඩ්ඩක් ඉගෙන ගන්න ඕන. සාමාන්‍ය ඉගෙන ගන්න ඕන. ඊට පස්සේ මේ ටික කව වුණාට පස්සේ අපිට පුළුවන් TensorFlow KERAS ඉගෙන ගන්න. හරි. TensorFlow KERAS ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් TensorFlow වලින් neural network එකක් represent කරන්න. හරි. TensorFlow දැන් neural network එක කියන්නේ මොකක්ද කියලා ඔබ පහින් ඉගෙන ගත්තා. TensorFlow වලට අවශ්‍ය දේවල් ටික ඉගෙන ගත්තා. මේ Python NumPy pandas matplotlib. ඊට පස්සේ TensorFlow දැන් ඔබ neural network උත් ඉගෙන ගත්තා. මේ TensorFlow ඉගෙන ගන්න අවශ්‍ය අවයව අංග ටිකක් ඉගෙන ගත්තා. හරි. ඉගෙන ගන්නට පස්සේ ඔබට පුළුවන් artificial neural networks in TensorFlow කොහොමද artificial neural network එකක් TensorFlow වල represent කරන්න කියලා. ඊට පස්සේ ඒක දැනගට පස්සේ ඊට පස්සේ තියෙන applications. ඊකට අපි යනවා computer vision introduction, image classification, MNIST database මේවා ඉදිරියේදී බොහොම ඉදිරියේදී ඔබට පුළුවන් ඉගෙන ගන්න මේ පාඨමාලා follow කරගෙන ගියොත්. ඊළඟට single variate analysis, multivariate analysis, convolution neural network, මේක එක recurrent neural networks. ඒ කියන්නේ එක ආකාරයෙන් වැඩි දියුණු කරා artificial neural networks වල කරපු දේවල් වැඩි දියුණු කිරීමක් කරලා දෙනවා. ඊළඟට important papers discussion. දැන් මේ table of contents මම මේ දැනට තියෙන්නේ මේක වෙනස් කරන්න පුළුවන්. දැන් මම මෙතන සමහර වෙලාවට වෙන examples දාන්න පුළුවන් වෙයි. language processing හිතුනොත් දානවා. එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ ලංකාවට. ඉතින් දැනට මේ සාමාන්‍ය image classification එතකොට ඒ වගේ දේවල් තමයි වැදගත් වෙන්නේ. හරි. බොහොම ස්තුතියි සමන් දුන්නාට. මෙම පාඨමාලාව ඔබ follow කරයි කියලා බලාපොරොත්තු වෙනවා.